පහුගිය දවස්වල විපක්ෂයේ එක්තරා මන්ත්‍රීවරයෙක් මුස්ලිම් නීතිය පිළිබඳ කරුණු අදහස් දැක්වුවාම ඒ විපක්ෂයේ ඉන්න සමහර පිරිස් ඒ මන්ත්‍රීවරයාගේ ඒ වචනය උඩ එල්ලගෙන දැඩි ලෙස විවේචනයක් එල්ල කරා. සමහරු සමාජ මාධ්‍ය තුල අපේ පින්තූර දාලා මේ මිනිස්සු ඇයි නිහඬ, මේ මිනිස්සු ඇයි කතා කරන්නේ නැත්තේ කියන ප්‍රශ්නය අපෙන් නැගුවා. මම කියන්න කැමති මෙන්න මෙන් අල් කුර්ආන් පාඨය. අල් කුර්ආනය අපට මඟ පෙන්වා දී තිබෙන්නේ ඉබාදුර් රහ්මානි අල්ලදීන යම්ෂූන අලල් අර්දි හවුනන් වයිදා ඛාතබහුම් ජාහිලූන කාලූ සලාමා. ශිෂ්ට මිනිස්සු, වැදගත් මිනිස්සු තමන්ගේ ගමන තුළ හැම විටම ඒ ශිෂ්ට සම්පන්න භාවය රැගෙන යනවා වගේම මෝඩයන්, අඥානයන්, මානසික ලෙඩ්ඩු අපට විවේචනය එල්ල කරනකොට ඔවුන්ට උත්තර දෙන්නේ ඔබට ශාන්තිය, ඔබට සාමය මිසක් ඔහු මත්තෙන් එල්ලෙන සමාජයක් තුළ නොවේ කියන පණිවිඩය මං කියන්න කැමතියි. විශේෂයෙන් එදා ඒ විවේචනය එල්ල කරපු කෙනා මම ඊයේ දිනයේදී විශේෂයෙන් මම හිතනවා අපි රටක් ලෙස මේ පුද්ගලයා පිළිබඳ කල්පනා කළ යුතුයි. ඔහු එදා කුඩා ළමයින්ගේ විවාහය පිළිබඳ කතා කරනවා. මම හිතන්නේ බුද්ධියක් තිබෙන, අධ්‍යාපනයක් තිබෙන තාත්තා කෙනෙක් ලෙස, පියෙකු ලෙස මම කැමති මගේ දරුවා කුඩා වියට වඩා ඔහු ඇය විවාහයට සුදුසු ඒ සඳහා මානසිකව ශාරීරිකව සූදානම් වෙච්ච මොහොතේ ඔබේ දියණිය විවාහ කර දෙන්නේ කියන පණිවිඩය තමයි ඉස්ලාම් ලබා දී තිබෙන මිසක් වෙනත් කිසිම වයස් සීමාවක් පිළිබඳව අදහසක් එහිදී සඳහන් කරලා නෑ. එනිසා ඔහු කාන්තා අයිතිය පිළිබඳ කතා කරන ඒ මනුස්සයා මම හිතන්නේ ඔහුට කණ්ණාඩියට ඉස්සරහ ගිහිල්ලා තමන් මොනතරම් දුරට කාන්තාවන්ට අපහාස කර තිබෙනවාද කියන එක ප්‍රශ්න කරන්නේ කියලා මං ඉල්ලා සිටිනවා. ඒ විතරක් නෙවෙයි, ඔහු විටක අපේ රාම් සහෝදරයාට වැරදි වචන පාවිච්චි කරලා විවේචනය කරනවා. ඒ වගේම උතුරෙන් ආපු අපේ පැත්තේ මන්ත්‍රීවරුන්ට ඉතා පහත් වචන වලින් පාවිච්චි කරනවා. මං හිතන්නේ ඔහු නියෝජනය කරන සංස්කෘතිය, ඔහු ඉගෙනගත්තු සංස්කෘතිය තුළ ඒ වෙන්න ඇති ඔහු එලෙස කටයුතු කරන්නේ කියන විශ්වාසය මට සමහර විට හැදෙනවා. විශේෂයෙන් අපි හැම කෙනාම දන්නවා අපේ සභානායකතුමන් සඳහන් කළා වගේම අපි ඇතිතරම් කුලල් කාගත්තු අවුරුදු 30ක් යුද්ධයකට මැදි වෙච්ච රටක්. ඇතිතරම් අපේ ජීවිතය තුළ අපි හැම කෙනා ජීවිතය තුළ තුවාලයන් ඇති වෙලා තිබෙනවා. තවදුරටත් ඒ තුවාලයන් පාරගෙන ඒවා අවුස්සගෙන ඒ මත්තෙන් ගමන් කරනවට වඩා සුවපත් සමාජයක් වෙනුවෙන් ගමන් කිරීම අප හැම කෙනාගේම වගකීමක් ලෙස මම විශ්වාස කරන දේ. විශේෂයෙන් ඒ වගේම තමයි අපි හැම කෙනාම දන්නවා. ඒ අපි උත්තර දෙනකොට උත්තර දෙන මනුස්සයාට වටිනාකමක් තියෙන්න ඕන. මහපාරේ නීතිය රකින පොලිස් නිලධාරියෙත් එක්ක හැසිරෙන්න දන්නේ නැති, අවන්හලකට ගිහිල්ලා කෑම වේලක් හරියට කරගන්න බැරි අවන්හලේ ඉන්න මිනිස්සුත් එක්ක රණ්ඩු කරන මනුස්සයාට අපි උත්තර දෙනවා නම්, අපි ඔහු පිළිබඳ කතා කරනවා නම්, ඔහු පිළිබඳ අපි සමාජ මාධ්‍ය තුළ කතා කරනවා නම්, අපි ඊටත් වඩා පහත් කියන එක තමයි මගේ විශ්වාසය. ඒ නිසා ධර්මයන් අපිට හැම කෙනාටම හොඳ උදාහරණයක් කියන්නම්. විශේෂයෙන් අපි දන්නවා නබිතුමාට දිනපතාම කාන්තාවක් හැමදාමත් කුණු විසි කළා. නබිතුමා ඒ කුණ පැත්තකට දාලා තමන්ගේ ගමන ගියා. දවසක් නබිතුමාගේ පිටට කුණු නොවුටනම නබිතුමා හොයලා බලනවා ඇයි අද දවසේ මට ඒ කුණු වැටුන්නේ නැත්තේ කියලා. එතකොට අසල්වැසි කාන්තාවක්, ඒ අසල්වැසි කාන්තාව සොයා බැලුවම ලෙඩ වෙලා ඉන්නේ, ලෙඩ ඇඳේ ඉන්නේ. නබිතුමා ගිහිල්ලා ඇයගේ සුව දුක් විමසලා ඇයට දරා ගන්න බැරි වෙනවා මම මෙතෙක් කල් මඩ ගැහුවේ කුණු විසි කරේ මේ වගේ චරිතයකටද කියලා. ඒ නිසා බොහෝ දුරට අපි දකිනවා සමහර විට විශේෂයෙන් උත්තරේ ඒ වගේම අපේ රට පෝෂණය කරන බුදුදහම තුලත් අපට කියා දී තිබෙන්නේ වෛරයෙන් වෛරය නොසන්සිදේ, වෛරයෙන් අවෛරය සංසිදේ කියන පාඨය. මං හිතන්නේ වෛරයෙන් වෛරයෙන් මත්තට අපි යනවද? එහෙම නැත්නම් ඒ වෛරය වෙනුවට ආදරයෙන් මේ සමාජය වෙනස් කරනවාද කියන පණිවිඩය අපි හැම කෙනා තුළම අපි කල්පනා කළ යුතුයි.